ආයුබෝවන්. අද දවසේ මිනර්වා ගැලරි සංවාදයට අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ නිලංකා ඇලෙක්සැන්ඩර් සහෝදරයා. ඇත්තටම නිලංකා ඇලෙක්සැන්ඩර් සහෝදරයා කෘතිය ගැන පොඩ්ඩක් ඔබට හඳුන්වලා දුන්නොත් එහෙනම් අපි දැන් මේ කෘතිය ගැන කතා කරන්න නෙවෙයි. පහුගිය කාලේ ඉතාමත්ම විශාල ආందోලනයකට තුඩු දීපු බොහෝ දෙනෙක් අදහස් ඉදිරිපත් කරපු කෘතියක් කෙටි කතා කෘතියක් අහසට දමා ගැසූ කවි. මේ කෙටි කතාවල මම තේරුම් ගත්ත විදිහ ඇලෙක්ස්, ඒ කියන්නේ හුඟක් දුරට ජාතික ගැටලුව සම්බන්ධ ඔබගේ කලින් නිර්මාණ වගේම මේ තුලත් කරුණු ඉදිරිපත් කරනවා සහ තොරතුරු දක්වනවා. ඒ වගේම මේක ඇතුලේ පාත්‍ර වෙලා ඉන්න චරිත, ඔවුන්ගේ ලිංගිකත්වය, ඔවුන්ගේ ආදරය, මේ හැම දෙයක්ම ඇතුලේ අර ජාතික ප්‍රශ්නය ගලාගෙන යනවා. ඉතින් ඔබ මේ තීම් එකේම හුඟක් කරලා ඔබේ නිර්මාණ ඉදිරියට එන්නේ. මොකක්ද මේ ගැන ලැබිච්ච ප්‍රතිචාර මොන වගේද? බොහොම ස්තුතියි තරින්ද. මේකේ ප්‍රතිචාර කියලා කියද්දී මුලින්ම ඔබ කිව්වා වගේ මේක මගේ තුන්වෙනි කෘතිය. මුලින්ම පළවෙනි එක මගේ නවකතාව ජෙගන් සහ ඊළඟට වසාදෙමු කතා, තුන්වෙනි කෘතිය තමයි අහසට දමා ගැසූ කවි කියන මේ සයිවිධාකාරී කෙටි කතා. ඔබ කිව්වා වගේ ඔව් මේක ඇතුලේ වාර්ගික අර්බුදය සම්බන්ධයෙන් මගේ අනිත් කෘති වලට වගේම මේක ඇතුලේ ඒ සම්බන්ධයෙන් මම කතා කරනවා. හැබැයි ඊට අමතරව මේක ඇතුලේ තව ලිංගික ඊර්ෂ්‍යාව, විරහව, ප්‍රේමය, පරිගැනීම වගේ කියන මේ මානව බැඳීම් වල තියෙනා වූ අපේ චරිත ලක්ෂණ වලට පාදක වෙන ඒ සියල්ල අපි හිතමුකෝ අපි ප්‍රේම නිසා විරහව, ලිංගික ඊර්ෂ්‍යාව වගේ කියන ওই කාරණාවල අපි හිතන් ඉන්නවා අපේ අභ්‍යන්තරික ඇතුලින් අපි ගන්න සුවිය තීන්දුව තියෙන එක නෑ. එහෙම නෙමෙයි. ඒකට බාහිරව බලපහන්නා වූ දේශපාලන සමාජීය හේතු තියෙනවා. ඉතින් ඒවත් මේක ඇතුලේ මම සාකච්ඡා කරනවා. එතකොට ඔබ කිව්වා වගේ මේකට ප්‍රතිචාර කියන කාරණාවේදී ඇත්තටම කිව්වොත් ඒකට මට උත්තර දෙකක් තියෙනවා. ඒ කියන්නේ සිංහල ප්‍රතිචාර සහ දෙමළ ප්‍රතිචාර. ඒකෙදී කියන්න ඕනේ, ඒ කියන්නේ මේක අහසට දමා ගැසූ කවි සිංහල මගේ කෘතිය, කෙටි කතා කෘතිය. මේක සූරිය මාර්ටින් තීප්පු ලෙසින් නිෂාන් ෂරීෆ් කියන සම්මානීය පරිවර්තකයා ලෙස දෙමළ භාෂාවට පරිවර්තනය කළා. මේක පරිවර්තනය වෙන්නේ මොන රටේද? ඉන්දියාවේ. එතකොට ඒක චෙන්නයි පොත් ප්‍රදර්ශනයේදී තාමත් හොඳ අලගයක් තිබුණ කෘතියක්. එතකොට ඇත්තටම කිව්වොත් අවංකවම කිව්වොත් අරින්ද මේකේ සිංහල කෘතියට එන ප්‍රතිචාර ඉතාමත් අල්පයි මට ලැබිච්ච මේ. ඔව් දැන් මමත්තර සමහර සංවාදවලට සහභාගී වෙන ඔබේ කෘතිය සම්බන්ධව. ඒතකොට සිංහල සමාජයේ මේ ගැන අර මේක අපේ ප්‍රශ්නයක්, අපේ කතාවක් කියන විදිහට මේක අරගන්නේ නැහැ වගේ නේද? ඔව් ඒක තමයි මේ මොහොතේ අපිට තියෙන මම කියන්නේ දැන් මට මගෙන් පෙරලා ප්‍රශ්න අහනවනේ කණ්ඩායම. ඇයි මේ තීම් එකේ මේ ජනරා එකේම ලියන්නේ කියලා. අන්න ඒකට උත්තරේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපි තවමත් මේක සංවේදී නෑ. ඒ කියන්නේ මේ ප්‍රශ්න වලට අපි තාම සංවේදී නෑ සහ මේ මිනිස්සුන්ගේ ඒ කියන්නේ වාර්ගික අර්බුදය සහ ඒ ආශ්‍රිත ප්‍රශ්නවලදී ඒ යුක්තිය ඉල්ලා සටන් වදින මේ මිනිසුන් දිහා අපි තවමත් බලන්න සූදානමින් නැහැ. එතකොට ඒ වගේ වටපිටාවක් ඇතුළතදී මම කියන්නේ මේ වගේ මේ වාර්ගික අර්බුදය සම්බන්ධයෙන් වෙන ඒ තීම් එක කියන්නේ ජනරා එකේ ඒ නිර්මාණ මම කියන්නේ තව දුරට සිද්ධ වෙන්න ඕනේ. ලියවෙන්න ඕනේ. ඒක මම හිතන්නේ ඉවරයක් ඒ කියන්නේ තව දුරටත් ඒක අවලංගු නෑ, තාමත් වලංගුයි ඒක. එතකොට ඔය ප්‍රතිචාර ගැන කියති ඇත්තටම මේකේ සූරිය මාර්ටින් තීප්පු කියන්නේ සූරිය ගසක නඩු තීන්දුව කියන එක මේකේ තියෙනවා. ඒ කියන්නේ මේකේ තියෙන එක කෙටි කතාවක්. එතකොට මේක ලෝකේ පුරා ඉන්න ඒ දෙවල ප්‍රජාවගෙන් සෑහෙන විශාල ප්‍රතිචාරයක් මට ලැබුණා. තවමත් ලැබෙමින් පවතින මේ කෘතියට. එතකොට සිංහල පාඨක ප්‍රතිචාරවලදී ඇත්තටම කියනවා නම් මේකට මට වැඩිපුරම ඉන්නේ ප්‍රතිචාර අපේ විශ්වවිද්‍යාල ප්‍රජාවෙන්. ඒ කියන්නේ මම මේක ලියලා වැඩිපුරම මම මේක ඇතුළේ ලියලා තියෙනවා මම වැඩියෙන් විකිනෙන පොතට වඩා වැඩියෙන් රිදවෙන පොත වඩාත් අගනේ කියලා. ඕක පිළිබඳව සෑහෙන විචාර තියෙන, විවේචන තියෙන අය. මෙහෙම දැන් ඔබ කිව්වට දැන් මේකේ අර මේ සිංහල සමාජයේ අවධානයක් දැක්වේ නැහැ කියලා පොදුවේ පාඨකයාගේ අවධානයක් තියෙන්නේ නැතුව ඇති. හැබැයි මේ ජාතික ප්‍රශ්න ගැන සීරියස් කියවන, මේ ගැන හිතන, සමාජය වෙනස් කරන්න ඕනයි කියලා හිතන පිරිසක් බොහොම හෘදයාංගම විදිහට මම හිතන වැළඳගත්තා. ඔව් පැහැදිලි. ඒ කියන්නේ ඔබ හරියටම හරි. ඒ කියන්නේ අපි ගත්තොත් දැන් මේ වගේ කෘතීන් සම්බන්ධයෙන් අර අපි කියන බහුතරය නැහැ. බහුතරය ඒකේ පොපියුලර් කල්චර් එකේ තියෙන පොප්කෝර්න් කෘතියක් නෙවෙයිනේ මේක. ඒතකොට මේක පොඩ්ඩක් කියවලා තේරුම් ගන්න පොඩ්ඩක් ටික වෙලාවක් හිතන්න ඕනේ විදිහේ දෙයක් තියෙන්නේ. මට දැනෙන විදිහට. ඒක තේරුම් ගන්න පාඨකයාම තමයි මේක කියතලා තේරුම් ටොඩි වෙලාවක් හිතන්න ඕනේ නැද්ද කියන කාරණාව. නමුත් එතකොට ඔයා කියන වගේ කලින්ද කිව්වා වගේ මේකේ යම් කිසි මට ඒ කියන්නේ අපි තේරෙන භාෂා ෆෑන් බේස් එකක් ඉන්නවා මේකට මේවට. ඒ කියන්නේ අපිට අවශ්‍යයි මේක කියවනවා. ඒ අයගේ මට ප්‍රතිචාර තියෙනවා. ඉතින් මම එතකොට මගේ අරමුණ ඒකයි මම කිව්වේ. අර මහා විශාල බහුතරයට අවශ්‍ය කරන ඒ පොප්කෝර්න් විදිහේ ලැබෙදී ජනප්‍රිය ධාරාවේ තියෙන ඒ කෘති ලියනවාද නැත්නම් මට දැනෙන්නේ මාව කම්පැනිට ලක් කරන මේ සිදුවීම් සම්බන්ධයෙන් ලියනවාද නැද්ද කියන එකයි මට තියෙන්නේ. ඇත්තටම ඇලෙක්ස් දැන් මේ කෘතියේ තියෙන සිදුවීම් ඇත්තටම අපේ දේවල් විදිහට සිංහ සමාජය බාර ගන්න නැහැනේ. දැන් මම මේ ටිකක් දිගට කියන කෙටි දෙයක් මම ඔබට කියන්න මගේ අදහස. දැන් අපි දන්නවා මේ
පර්සියානු ගල්ෆ් කලාපේ ලොකු යුද්ධයක් යනවා. දැන් පහුගිය කාලේ බොහොම දරුණු විදිහට පලස්තීනයට ප්‍රහාර එල්ල කළා. අපි බලාගෙන ඉන්නවා අපි දුක් වෙන දරුවන්ගේ ඒ ඝාතන ගැන බලනවා. හැබැයි අපිට පෙට්‍රල් ප්‍රශ්නයක් ආවේ නැහැ. ඒකින්ද අපිට ඒක ගොඩක් ලොකු අපිට දුකයි තමයි වේදනාවක් දැනෙනවා තමයි. හැබැයි ඒක අපේ ප්‍රශ්නයක් නෙවෙයි. ප්‍රශ්නයක් නෙවෙයි. ඒක ඉතින් අපි යන්නේ හොඳ ප්‍රශ්නයක්. ඒක හිතන්නකෝ මුල්ලි වෙයිකල් සංහාරයට සංවේදී නොවුණු ඒ එතනදී කිරිබත් කාපු ජන ප්‍රජාවක් මුදු හතක් එහා තියෙන ගාසා තීරයේ දරුවෝ බඩගින්නේ ඉඳලා එතනට බෝම්බ දාලා මරණට පස්සේ ඒකට සංවේදී වේවිද බහුතරයක්. මේ බහුතරයක්. නෑ ඒක බලාපොරොත්තු වෙන්නත් බෑ. ඉතින් මම කියන්නේ එහෙම තමයි. ඒ හින්දා මම කියන්නේ අපි ලියන්නේ සහ අපි මේ හැබැයි අපිට පෙට්‍රල් නැති වෙනකොට අපිට ඒක ප්‍රශ්නයක්. ඒක අපිට ප්‍රශ්නයක්. ඒ ඒ කියන්නේ අපේ පරිභෝජනය සම්බන්ධයෙන් වෙන ගැටලුවක් වන්නේ ඒක අපිට ඒක ප්‍රශ්නයක්. අපේ ප්‍රශ්නයක් වෙලානේ. වෙලා දැම්ම ඒක ප්‍රශ්නයක් වෙලා. එතකොට මම කියන්නේ ඒකත් ප්‍රශ්නේ තියෙන්නේ ඒ පොලිම තියෙනකන් විතරයි. අපි බලාගෙන කොයි වෙලාවෙද යුද්ධ නවතින්නේ කියලා. ඒ කියන්නේ අපේ තෙල් ටිකේ ගාණ අඩු කරගන්න. එච්චරයි. ඒ කියන්නේ අපි කොයිතරම් දුරකට අපි අනිකාගේ ප්‍රශ්නේ පිළිබඳ සංවේදී වෙනවද කියන ගැටලුව අපි අවංකවම සංවේදී වෙනවද කියන එක පිළිබඳව අපි නැවතත් හිතන්න ඕනේ. එතකොට මම කියන්නේ අපි ජීවත් වෙන්නේ සහ නිර්මාණකරු විදියට සාහිත්‍යකරු විදියට අපි ලියන්නේ කියන්නේ හැසිරෙන්නේ අන්න ඒ වගේ බහුතරයක් සියල්ලම නොවනත් ඒ වගේ බහුතරයක් සිටින ජන සමාජයක. ඔව් ඉතින් ඇලෙක්ස් අපේ කතාවට ලොකු කාලයක් නැහැ. මම කැමති ඔබගේ අලුත් කෘතිය ඔබ අලුත් දෙයක් අවසන් කරලා කියලා ආරංචියක් ආවා. අලුත් කෘතිය මොන වගේද අපිට ඒක කොච්චර කාලෙකින් කියවන්න වෙයිද? ඒත් මේ ශානරේම කෘතියක්ද කියන එක පොඩ්ඩක් දැනගන්න. ඔව් මගේ අලුත් කෘතියක නවකතාවක්. ඒකේ නම ආමිකාරය. ඇයි ඔබ ආමිකාරය කියලා දැන් ඔබට රණවිරුවා කියලා දාන්න පුළුවන්. ඔව් ඒකට මම උත්තරයක් දෙන්නවා. ඒ කියන්නේ තරෙන්ද අපි අපේ 80 දශකයේ අපේ කුඩාවදී අපිට රණවිරුව හිටියේ නේ. ඔව් අපි රණවිරුවාවේ මේ මිට මෑතකදී අපි ඒ කාලේ හැමෝටම ආමිකාරය කියලා කිව්වා. රණවිරුව වලට පත් කළානේ නමක් දුන්නානේ. මේ මෑත කාලයේනව යුද්ධයේ අවසාන කාලයේ යුද්ධයට අවශ්‍ය කරන ඒ සොල්දාදුව ලබා කියන්නේ පිරිස් බලය වැඩි කර ගැනීම සහ ඒ එතනට යුද්ධයක් කරේ ජන සමාජයක් යද්දී එතනට ඒ ජන සමාජය පෙළගස්සන්න තමයි රණවිරුවාය කියන අපි වගේ විදිහේ කියන්නේ කැම්පේන් එකක් කරාවේ. අපේ කුඩා කාලේ අපි කිව්වේ ආමිකාරය කියලා. ආමිකාරය කොටිය. ඔව් ආමිකාරය සහ කොටිය. ඔව් වගේනේ කිව්වේ. එතකොට කොටිය ආමිකාරය. එතකොට හැබැයි මගේ නවකතාවේ ආමිකාරය නම වුණාට ඒකේ ටැග්ලයින් එක මේ ආමිකාරය ඒ ආමිකාරය නෙමෙයි. ඒකයි වැදගත්ම කාරණාව. ඒ කියන්නේ ටික වෙනස් කියවීමක් ලබන්න පුළුවන් වීමක් කියලා මම විශ්වාස කරන එක පාඨකයාට බාරයි. එතකොට මගේ නවකතාවේ නම ආමිකාරය. කවද විතර අපිට පොත ඒක දැන් අවසන් කරලා තියෙනවා. අතරින්ද ලියලා කියන්නේ ඩ්‍රාෆ්ට් 4ක් මම ලියලා ඉවර කරලා තියෙන්නේ. ඒ අවසන් වෙලා දැන් ප්‍රකාශකයෙක්ට විවෘතයි ඉතින් ඒක. ඉතින් ඔබට සුබ පතනවා. බොහොමත්ම ස්තුතියි නැවතත් මේ විදිහේ කෘතියක් අපේ සමාජයට ලබා දීම ගැන. ඉතින් අපි ආමිකාරය බලමු. Thank you. බලමු.